ජනාධිපත්තුමා ගොඩක් දේවල් විසඳනවා කියලා කිව්වා. එක කාලයක ජනාධිපත්තුමා කියපු හැම එකක්ම මිනිසු කට අරගෙන බලන් හිටිය, අහගෙන හිටිය. නැත්නම් ඒවා කියන දේවල් වැඩිය ගණන් ගන්නේ නැහැ නේ. විසඳන්න කියන්නේ අර්බුදයක් තිබුණේ නැහැ නේ. මේ රටේ විදුලිය අර්බුදයක් තිබුණේම නැහැ නේ. මේ අර්බුදය නිර්මාණය කරේ ජනාධිපත්තුමාමනේ. තෙල් ගේන්න සල්ලි දෙන්නේ නැතුව, අවශ්‍ය ඩොලර් උපයන ක්‍රමවේදය නැති කරලා ඊට පස්සේ ලයිට් කපන්න පටන් ගත්තා. එතකොට මේක වෙලාවට විසඳන්න පුළුවන්. හර්ෂ ඩිසිල්වා මන්ත්‍රීතුමා කියපු ආකාරයට ගිය වසරේ, ඊට කලින් වසරේ මේ මන්ත්‍රීවරු දිගටම පාර්ලිමේන්තුවේ මේ ගැන කිව්වා. ගන්න ඕනේ පියවර, ඒ වෙනස් කරන්න ඕනේ ගත යුතු පියවර ගැන කිව්වට ගණන් ගත්තේ නැහැ. ඒ වෙලාවේදී වෙනස් කරා නම් හරි. අපි ගිය පාර කිව්වා අයවැය ඉදිරිපත් කරනකොට බැසිල් රාජපක්ෂ මහත්තයාගේ, අපි කිව්වා ඒ අයවැයේදී ප්‍රශ්නය ආමන්ත්‍රණය කරන්න. ගිය වසරේ අයවැයේදී ප්‍රශ්නය ආමන්ත්‍රණය කරලා තිබ්බනම් අද මේ අර්බුදය නැහැ. ඒ එදා ඒ ප්‍රතිව්‍යුහගත කිරීමක් කරලා තිබ්බනම් අපි IMF යන්නත් ඕනේ නැහැ. අපිට රට බේර ගන්න තිබුණා. අපි ඒක කිව්වා, කරන හැටි කිව්වා. හැබැයි ආණ්ඩුව එතනින් ඔබට ගිහිල්ලා මොකද කරේ? අපේ ජාතික සම්පත් විකුණන්න පටන් ගත්තා. උදයගම්මන්පිල මහතාට ඇත්තටම රත්නභෝෂණ කියන ඉන්දියාවේ ලොකුම සම්මානය දෙන්න ඕනේ. මොකද අපේ තෙල් ටැංකි ටික නිකම්ම දුන්නා ඉන්දියාවට. එයාට එහෙ තමයි ලොකුම ගෞරවය තියෙන්නේ. එතකොට මේ මිනිස්සු අපේ ඔක්කොම ටික දීලා කිව්වා දැන් තෙල් ප්‍රශ්නේ ඉවරයි කියලා. තෙල් ප්‍රශ්නේ ඉවරද? දැන් අපිට තේරෙනවා අපේ තෙල් සුරක්ෂිතභාවය අපේ අතෙන් ගිහිල්ලා තියෙන ගිලී ගියා. දැන් ඉන්දියාව තෙල් දුන්නේ නැත්නම් අපි කොට උඩ. දැන් ඉන්දියාව අපිට උදව් කරනවා කියලා IOC එකේ තෙල් මිල වැඩි කරා. එතකොට ඩොලර් මිලියන 500ක ණයකට අපේ තෙල් සංකීර්ණයේ තිරුකුණාමලේ විකුණලා දැම්ම නේද? එතකොට මේවා ඉවසන්න බෑ. මෙතනින් එහාට නිහඬව ඉන්න බෑ. ඒ නිසා තමයි අපි හිතන්නේ මේක කෙලින්ම ආණ්ඩුවත් එක්ක අපි කතා කරලා, පාර්ලිමේන්තුවේ කතා කරලා මේක කරන්න බැරි නම් ආණ්ඩුවට කියන්න, ආණ්ඩුවට වෙලාව හරි දැන් ඡන්දයකට හරියන්න, වෙන කෙනෙකුට හරි බාර දෙන්න. I think one of your comments.